අපි අද ඇවිල්ලා ඉන්නේ වයිටාංගි වලට. වයිටාංගි තියෙන්නේ ඔක්ලන්ඩ් වල ඉඳන් කිලෝමීටර් 250ක් විතර උතුරු පැත්තට වෙන නිව්සීලන්ඩ් වල. අද විශේෂ දවසක්. ඒකට හේතුව අද තමයි වයිටාංගි ඩේ සෙලිබ්‍රේෂන් කරන්නේ. මේ වයිටාංගි ඩේ කියන්නේ ඇත්තටම නැෂනල් ඩේ ඔෆ් නිව්සීලන්ඩ් වගේ. එහෙම නැත්නම් නවසීලන්තයේ ජාතික දවස කියලාත් කියන්න පුළුවන්. ඇත්තටම 1840 මේ දවසේදී තමයි මේකේ හිටපු ආදිවාසීන් එහෙම නැත්නම් මුලින්ම ඉඳපු ජනතාව වන මවුරි සහ බ්‍රිතාන්‍ය රජය අතර විසුමක් ඇති කළා. ඒකෙන් බ්‍රිතාන්‍ය රජයේ පාලනයට මේ නිව්සීලන්ඩ් ගන්නවා. ඒත් එක්කම මවුරි අයගේ ඉඩකඩම් සහ ඒගොල්ලන්ගේ සත්තු ඒ හැමදේම ආරක්ෂා කරන්න බ්‍රිතාන්‍ය රජය කටයුතු කරනවා කියන එක තමයි මේ කිවිසුමේ තියෙන්නේ. මොකද අද වෙනකොට ඒවා ගොඩක් දේවල් හිට මෙට වෙනස් වෙලා තිනවා. මේ උත්සවය කොහොමුණත් කොහොම ඉහළින් මේ රටේ සමරනවා. රජයේ මැදිහත් වීමත් ඇතුව අගමැති පවා මේකට එනවා. ඇවිල්ලා ඒගොල්ලන්ගේ ප්‍රතිපත්ති ගැන කතා කරනවා. ඒගොල්ලන් මවුරි අයගේ තියෙන අයිතිවාසිකම් දේවල් ගැන කතා කරනවා. ඒත් එක්කම මේකෙදී අපිට ගොඩක් මේ ලස්සන කල්චරල් දේවල් බලා ගන්න පුළුවන්. මේ තියෙන බෝට් එහෙම නැත්නම් කැනෝයි කියලා කියන්නේ මවුරි වලින් කියන්නේ වකා. ඒවා තියත් කරන ඒවා තියෙනවා. ඊට පස්සේ ඒක ඇක්ටිවිටීස් හුඟක් දේවල් මේකේ තියෙනවා. එක නන් ප්‍රොෆිට් ඕගනයිසේෂන් වලින් ඇවිල්ලා ඒගොල්ලන් දැනුවත් කිරීම කරනවා. ඒ වගේ දේවල් හුඟක් අපිට මේ උත්සවය බලන්න පුළුවන්. මේක දවස් 3ක් ඇත්තරම තියෙනවා. මේ අපි ඉන්නේ අන්තිම දවසේ. එහෙම නැත්නම් උත්සවයේ තියෙන ප්‍රධානම දවසේ තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ බලන්න මොකද වෙන්නේ කියලා මෙතන ඉස්සරහට.
මේ තියන්නේ අර දියඹට ගිය ඔරු ආපහු ගොඩට අරන් ඇවිල්ලා තියෙන වෙලාව සහ තව සමහර ඒවා තියෙනවා ගොඩට එන. ඔයගොල්ලෝ බලන්න ඒක කොහොමද ගොඩට ගන්න කියලා. ඒගොල්ලෝ නැටුමක් කරලා තමයි ගොඩට ගන්නේ. මේවා ටිකක් බර බෝට්ටු උගල දැක්කනේ. ඒවා පීලි දිගේ ගොඩට ආවා. දැන් ඔය පෙන්නන්නේ ඒවා ගිහිල්ලා ආපහු තැම්පත් කරනවා මෙන්න මේ හෝල් එකේ. ඒක මෞරියාගේ විශේෂ හෝල් එකක්. ඒක ඇතුලේ තමයි මේවා මෙච්චර කල් තියලා තිබ්බේ. අර උත්සවයේ දවසේදී හෝ වෙන විශේෂ අවස්ථාවලදී තමයි ඒවා ගොඩට අරන් එළියට අරන් එන්නේ. අරන් ඇවිල්ලා දැන් ආපහු ඒවා ගිහිල්ලා තැම්පත් කරනවා තමයි ඔයගලන්ට මේ පේන්නේ. කට්ටිය ඒවා ඇතුලට දානවා. දැන් අපි මේ තමයි අර බෝට්ටු තියෙනවා. බෝට්ටු ඊතලක් තියෙනවා හරි. මේ තමයි අපි වතුර යනවා දැක්කේ දැන්. මේ වතුර ගිහිලා දැන් ඇවිල්ලා තියෙන්නේ. බලන්න ඊතල. ලංකාවෙත් තියෙනවා මේ වගේ. වකා නැත්තම් කැනෝයි කියන්නේ. තියෙන්නේ වතුර අයින් කරන්න. පිරෙනකොට. මේ තියෙන්නේ වකා එකකින් පස්සේ ඒගොල්ලෝ මාච් එකක් විදිහට එහෙම නැත්නම් පාලියක් වගේ විදිහට ඒගොල්ලන්ගේ ඉතුරු බිල්ඩින්ග්ස් තියෙන තැන් වලට යනවා. එතන තියෙන්නේ අර වයිටාංගි බ්‍රිජ් එක හරහා දැන් ඔයගොල්ලන්ට ඉස්සරහට පේන ඊතර පාලමක් තියෙන. ඒ පාලම හරහා ක්‍රොස් කරලා එහා පැත්තේ වයිටාංගි ට්‍රීටි ග්‍රවුන්ඩ්ස් වලට යනවා. ඒගොල්ලෝ ගිහිල්ලා ඒ තැන් වල තියෙන එක එක විශේෂ දේවල් කරන එක තමයි කරන්නේ. එක එක ඇක්ටිවිටීස් තියෙනවා කරන්න. ඒගොල්ලන්ගේ ඩාන්සින්, කල්චරල් ඉවෙන්ට්ස්, ඒ જાති ගොඩාක් දේවල් තියෙනවා. ගොඩාක් මිනිස්සු ඇවිල්ලා ඉන්නවාද රට වටෙන්ම. මේ ගොඩක්ම මෞරිය අය තමයි මෙතන ඉන්නේ. ඒ වගේම තව බලන්නත් බොහෝම පිරිසක් ඇවිල්ලා ඉන්නවා. ඒ හැමෝම දැන් මෙතන මේ පාලම හරහා එහා පැත්තට යන එක තමයි කරන්නේ. මෞරි කාවින්ග්ස්. මේ හරිය දිගටම මේ වගේ මෞරි කාවින්ග්ස් තියෙනවා. ඒගොල්ලන්ගේ එක එක දේවල් තමයි මේ සිම්බලයිස් කරන්නේ. ඉස්සරහත් තව ඒ වගේ බිල්ඩින් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පෙනේ අපි දැන් යනවා. එතනත් අර මූවමන්ට් එකක් හදලා තියෙනවා නිකන් කුළුණක් වගේ පොඩි එකක් අත්සන් කරපු එක ගැන බලන්න ඉතින්. මේක වෙන්නේ නැති Treaty of Waitangi කියන්නේ.
It's the Treaty of Waitangi. Treaty. ඉතින් ගිහිල්ලා බලන්න treaty එක. මේක තියෙන්නේ මවුල් භාෂාවේ. Yeah, we're ready. I'm finished at 2 though. 2. Yeah, I'll come on down. Fucking. මේ තමයි ferry එකක් උඩ. කට්ටිය මෙතනින් ෆයින් හදනවා. I'm just trying to jump. I know. Now just try not backslap off. Yeah, solid. Genesis. Oh, that would have hurt. Solo. මේ වගේ එක එක සෙල්ලම් තියෙනවා කරන්න. වටින සෙල්ලම් තියෙනවා මේ ඉවෙන්ට් එකේ ඔක්කොම නොමිනේට් ඉන්නේ. සෞත් ආසියාවේ මේ තමයි තව ඉවෙන්ට්ස් තියෙන දැන් එක එක අයගේ මේවා තියෙනවා මේ රෙජිස්ට්‍රේෂන් තියෙනවා non profit organisation තියෙනවා ඒගොල්ලෝ එක එක දේවල් අපිට දෙනවා ඒක පොඩි පොඩි items ඒ මවුරි ගොඩක් t-shirts ආදී අරන් තියෙනවා කෑම තියෙනවා මේ තාම එක පැත්තක් විතරයි මේක මේ අවුරුද්දේ තියෙන ලොකුම ඉවෙන්ට් එකක් තව පැත්තකක් තියෙනවා මේ જાතියෙන් ඒවා नाम लेना මේ අපි ඉන්නේ අපර් ට්‍රීටි ග්‍රවුන්ඩ් එකේ මෙතනක් තියෙන කොඩි කණුවක් තව එක එක දේවල් වගේක් තියෙනවා මේ තමයි Bay of Islands මේ island ගොඩාක් තියෙනවා ඒකයි Bay of Islands කියලා කියන හරිම ලස්සනයි මම මේ උඩින් ඉඳන් බලන්නේ තව උඩට යන්න තිබ්බනම් තවත් ලස්සනට බලා ගන්න තියුණා දූපත් ගොඩාක් තමයි මේ බේ එකේ තියෙන්නේ මේ තමයි කොඩි කණුව නැත්නම් ෆ්ලැග් එක කියලා කියන්නේ මෙතනට ගන්න තියෙනවා ඇති මෙතන බ්‍රිතාන්‍ය කුඩිය තියෙනවා ඊට පස්සේ තව මොකක් හරි කොඩියක් තියෙනවා මවුරි කොඩියක් තියෙනවා ට්‍රීටි එක සයින් කරලා තියෙන හරිය තමයි මේ තමයි මේ වටේ මාර ලස්සන ග්‍රවුන්ඩ් එකක් වටේ මුහුද මේ එකක් ඇත්තටම තියෙනවා ඒක ඉතින් බලන්න හදෙන් තියෙන්නේ Son, naughty. no sign was signed on this day spot on the 6th day of February 1840 was signed the Treaty of Waitangi under the which New Zealand became part of the British Empire මෙතනදි තමයි මේ වෙලා තියෙන්නේ Treaty of Waitangi Tapu or Tea Treaty of Waitangi. Then Waitangi Treaty එක celebrate කරන්න හදපු මොකක් හරි එකක්.
රාව් මියුසියම් එක. මේක අද වහලා තියෙන්නේ. අපි දැන් යනවා පල්ලමට. අපි මේකේ බලලා ඉවරයි ගොඩක් දේවල්. හොඳ ඉවෙන්ට් එකක්.